Hello explorers. අපි කොහෙද ඉන්නේ ඇවිල්ලා? කියන්න පුළුවන්ද? මේ නෙදර්ලන්ඩ් වල ඇම්ස්ටර්ඩම් සිටි එකේ උදේ පාන්දර නැගිට්ටා. නැගිට්ටා කියන්නේ පාන්දර කියන්නේ අපි නැගිට්ටා කියලා. මම නැගිට්ටේ 4 විතර පාන්දර නෙවෙයි. මම උදේ ඉඳලා නැගිටලා හිටියේ. ඔව්. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක ගත්තා. බ්‍රෙක්ෆාස්ට් එක ගාගෙන අපි පොඩ්ඩක් සිටි එක එක්ස්ප්ලෝර් කරන්න යන්නේ. එක්ස්ප්ලෝර් කරන්න යන්නේ කොහමද? අපි ආවේ ඊයේ. ආව වුණාට පොඩ්ඩක් මහන්සි. ඉතින් ෆ්ලයිට් එකේ ඩීටේල්ස් ටික එච්චර වැදගත් නැති හින්දා අපි හිතුවා අපේ පළවෙනි දවසේ ඉඳලා vlog එක පටන් ගන්නවා කියලා. ඔව්. ඉතින් අද තමයි ඔෆිෂියලි පළවෙනි දවසේ වැඩිට අද තමයි හරියටම එළියට යන්නේ. ඉතින් අපි පොඩ්ඩක් උදේ යන්න ප්ලෑන් කරේ මෙන්න මේ වගේ. ඉතින් සයික්ලින් තමයි මෙහි පොඩක් ෆේමස්. අපි දැන් මෙහි ආපු වෙලාවෙමත් අපි දැක්ක හොටෙල් එකට ඇවිදන් එද්දිත් ගොඩක් මිනිස්සු සයිකල්ස් වල තමයි එහාට යනවා මෙහාට යනවා. ඒ කියන්නේ වැඩට යන්නෙත් ඒකේ කෝඩ් දාගෙන ඔක්කොම සුපිරියට ඇඳගෙන කිට මරලා බයික් එකේ යනවා. මොකද අවුව තිබ්බට වෙද එක හොඳයි සීතලයි. ඔව්. ඒකින්ද ඉතින් දාඩි දාන්නේ නැහැ බයිසිකලේ ගියා කියලා. ඔව්. පොඩ හවස්සේදී පෙට්‍රල් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. කට්ටිය පෙට්‍රල් නැහැ කියලා අඬන්න එපා. බයිසිකලයක් ගන්න අවුලක් නැහැ යන්න පුළුවන්. හැබැයි ලංකාවේ නම් පොඩක් ලංකාවේ නම් දාඩි දාන්නේ ගොඩක් ඉතින් මෙහි අර පොඩක් සීතල ගතියින්ද ඉතින් යන්න ලේසි. ලංකාවේ වගේ රටක නම් පොඩ්ඩක් යන්න අමාරුයි. ඉතින් බයික් වල ගොඩක් දුර. මාර වෙනසක් කියන්නේ හැමෝම යන්නේ බයිසිකලේ. ඔව් හැමෝම යන්නේ. ඒක තමයි මේ සිටි එකේ වෙනස. සිටි එක කියන්නේ නෙදර්ලන්ඩ් වලම මේ තියෙන වෙනස වෙන රටවල් එක්ක බලුවම යුරෝප් රටවල නෙදර්ලන්ඩ් වල තමයි සයික්ලින් කරන්නේ. සයික්ලින් ගොඩක් මේ අනිත් එක කියන්න ඕනේ දැන් අපි මේ බයික්ස් දෙක ගත්තේ අපි ඉන්න හොටෙල් එකේ අපි ඉන්න ලොකු හොටෙල් එකක නෙවෙයි පොඩි හොටෙල් එකක ඉන්නේ. ඉතින් ඒ හොටෙල් එකේ අපි රෙන්ට් එකට ගත්තේ සාමාන්‍යයෙන් අපි ගත්ත ගාන වෙනවා දවසකට යුරෝ 15ක්. බයික් එකක් මේ යන ගාන පල්ලෙහෙන් මේ හොටෙල්ස් නම් පොඩක් ගණන්. ඔව් පොඩක් අපි booking.com එකේ අඩුම හොටෙල් එක තමයි අඩුම කියලා කියන්නේ රේටින් හොඳ අඩු එකක් ගත්තේ. තව අඩු ඒවා තියෙනවා රේටින් ඒ වගේ හරි නෑ. ඒ කියන්නේ ඒකේ අප පොඩ රිවිව්ස් එහෙම ගිහලා බලලා තමයි ගන්නෙ. හොඳ හොටෙල් එකක් ලංකාවේ සල්ලි වලින් දවසකට 50000ක්වත් වෙනවා නේද? ඔව් සාමාන්‍ය හොඳ එකක්. ඉතින් අපි සාමාන්‍ය හොඳ එකක නෙවෙයි සාමාන්‍ය හොඳ එකේ පොඩක් පල්ලෙහාක් ගත්තේ. ෆෝට් කරන්න පුළුවන් ගාන. ගොඩක් අය කරන්නේ මේ මෙහි ඇවිල්ලා ඉතින් හොස්ටල් වල තමයි ඉන්නේ. හොස්ටල් ඉතින් පිරිසිදුයි ඔක්කොම කිසි අවුලක් නැහැ. හොස්ටල් වලත් ඉන්න පුළුවන්. හොස්ටල් වල ඉන්න එක තමයි හොඳම ඔප්ෂන් එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ බෑක්පැක් ට්‍රැවල් වගේ එහෙම සීන් එක කරනනම් එන්නේ පොඩ සිටි එක එක්ස්ප්ලෝර් කරලා යන්න විතරක් නම් එන්නේ. ඒ මොනවාකින් හොස්ටල් එකක ඉන්න එක තමයි හොඳම එක. ඉතින් අපි එනම් සිටි සෙන්ටර් එක පැත්තට යමු. දැන් අවුරුදු ගානකට පස්සේ බයිසිකලයක් පදින්න මම පේන්න යන්නේ දිහා යන්න යන්න බා. කහානි ආසම තැනක් තමයි මල් කඩය. මල් කඩේ. ඕන මල් කඩේ දාලා දෙන්න. මල් කඩයක්. මේ කඩේට ආවම බලන තරම් මල් වහලෙත් මල් බිමත් මල් හැමතැනම මල්. ඉතින් මල් වල ගණන් දාලා තිනවා මේ මල් තින් තැන් වලින්ම යුරෝ 6ට 8ට 7ට එහෙම මල් පොකුර ගන්න පුළුවන්. නේද? තව ඒගොල්ලන්ගේ මල් වලින් හදන ප්‍රොඩක්ට්ස් එහෙමත් තියෙනවා නේ. බලමු මල් වලින් මේ ගෙනියන්න පුළුවන් මල් තියෙනවා. මල් ගෙනියන්න වගේ හදන්නේ. මල් ගෙනියන්න දෙන්නේ තහනම්. අනේ දෙනවා. අපේ ගෙදරට මගේ යාළුවෙක් කියන යාළුවා වගේ. යාළුවා නම කියන්නේ හරිනේ නේ. මේ සමීර වගේ. සමීරනේ අම්බ වගේ. අම්බ මේ වීඩියෝ එක බලනවා නම් සතුටු වෙනවා. අම්බ වගේ කොල්ලෙක් ඉන්නවා මෙහි. ඉතින් අපි බයික් එකේ පදන් ඇවිල්ලා තැනකින් නැවතුවා. මෙතනට කියන නම මොකද්ද? මේකට කියන්නේ රෙඩ් ලයිට් ඩිස්ට්‍රික්ට් කියලා. ඉතින් ලංකාවේ ඉන්න අය ගොඩක් අය දන්නවා. ඇම්ස්ටර්ඩම් වෙන අයත් දන්නවා. හැබැයි ඉතින් මේක මම හිතන්නේ ඕපන් කරන්නේ හවසට. දැන් ඔක්කොම වහලා තියෙන්නේ. හවසට තමයි ගොඩක් කට්ටිය මෙතනට එන්නේ. අපි හවසට මේ පැත්තේ ගොඩක් හැපනින් හවසට. ඔව්. හැපනින් හවසට හැබැයි බයිසිකලේ පදන් ආවා කියලා අපිට ලොකු මානසිකුත් දැනේ. හවසට එන්න පුළුවන්. හවසට එන්න පුළුවන්. අනිත් එක අපි දවසටම බයික් එක ගත්ත එකෙන් අපිට හවසට එන්න ඕන ප්‍රශ්නයක් නැහැ. දැන් ඔය මේ පිටිපස්සේ තියෙන බිල්ඩින්ග්ස් වල මෙතන මේ කැනල් එකක් තියෙන වෝටර් කැනල් එකක් පිටිපස්සේ.
ඉතින් ඕට කැනල් එක දෙපැත්තෙන් තියෙන බිල්ඩින්ග්ස් වල ජනෙල් තියෙනවා. ජනෙල් වල තමයි කෙල්ලෝ ඉන්නේ හවසට ඇවිල්ලා මේ. හැබැයි දාලා තියෙනවා මෙතන මේ වීඩියෝ කරන්න බෑ ෆොටෝස් ගන්න බෑ කියලා. ඔව් ඒ කියන්නේ හවසට අපි ආවොත් හවසට දැන් නෙමෙයි. දැන් අවුලක් නෑ. හවසට ආවොත් දැන් ඒගොල්ලන්ගේ වීඩියෝ කරන්න බෑ. මොකද ඒගොල්ලන්ගේ ප්‍රයිවසි එකට ප්‍රශ්නයක් හින්දා. අනිත් එක මෙතන බිව්වට පස්සේ මෙතන මෙම චූ කරන්න බෑ මේකට. මෙහෙම සීන් එකක් වෙන්නේ මම දාන්නේ. ඉතින් දැන් අපි මෙතන පොඩ්ඩක් මොන හරි බීලා කොෆි එකක් බොමුනේ. ඊට පස්සේ බලමු මේ ස්ට්‍රීට් එකේදී හරිම ලස්සනයි. ලස්සන වුණාට බයිසිකල් පදින්නට පොඩ්ඩක් පරිස්සමෙන් යන්න ඕනේ. එහාම මෙහාම යනවා. ලයින් එකක් තියෙනවා රතු පාට ලයින් එකක්. ඒකේ යන්න ඕනේ. හැබැයි ඉතින් ට්‍රෑම්ස් යනවා. එතකොට වාහන යනවා. තව බයිසිකල් එනවා. ඉතින් පොඩ්ඩක් පරිස්සමෙන් යන්න ඕනේ. මේ හැබැයි මාර ෂොක් නේ. ඒ කියන්නේ ඔව් එන්න පුරා මෙතන. යා මෙතන අපි දැන් ඔයගලන්ට පුළුවන් මෙහි ආවහම ඒ සිටි එක ඒ කියන්නේ ඒ ඩිස්ට්‍රික්ට් එකේම ඒ ස්ට්‍රීට් එකේම තියෙනවා තන් කඩවල් තියෙනවා. ඒ කඩවල වලින් ගන්න පුළුවන් ගංජා ඇට පැල කරනවා නම් ගංජා ඇටත් ගන්න පුළුවන් මෙහි. ඒ වගේ තමයි මේ ෂොප් එකේ තියෙන ඒ වගේ. මෙතන දාලා තියෙනවා සීට්ස්. ඒ සීට්ස් අරන් ගෙදර ගිහලා පැල කරන්න පුළුවන් ඕන. ඕන එක්කෙනෙක් ඉන්නවා නම් කියන අරන් එන්න ඇට. එන්න අපි බලමු දැන් මේ කොෆි ෂොප් වලින් අපිට පුළුවන් ගන්නවා නම් මල් ගන්න පුළුවන්. අපි නම් ගන්නේ නැහැ. ඔයගොල්ලන්ට පෙන්නන්නම් තියෙනවා නම්. යම් බලමු. Yeah, spicy. මගේ කද? වගේ මේ පාකින් වලට තියෙන්නේ මෙන්න මේවා තමයි බයිසිකල් තමයි තියෙන්නේ. වාහන අපේ තියෙන්නේ වාහන මේ දාන්නනේ පාකින් අපේ තියෙන්නේ බයිසිකල් දාන්න. දැන් අපි මේ සිටි එකේ ඉඳලා නෝත් පැත්තට යනවා. නෝත් පැත්තට බයිසිකල් යන්න කිලෝමීටර් 3මාරක් වගේ තියෙනවා. කිලෝමීටර් 3මාරක් අපි යන්න තමයි හදන්නේ. මහන්සි ගන්න පොඩ්ඩක්වත් මේ බයිසිකල් එක හදිද්දි. ඉතින් අපි නෝත් පැත්තට බලමු. මේ පැත්ත ලස්සන තියෙනවා. ඉතින් මේ බයික් එක පැදන් යන පාර හරිම ලස්සනයි. දෙපැත්තේ ගස් කොළන් තියෙන්නේ. එහා පැත්තෙන් පොඩි ගඟක් වගේ හේකුත් යනවා. අනිත් එක දෙපැත්තේ පාර දෙපැත්තේ මල් වැවිලා තියෙන්නේ. එද්දි සුදු පාටයි කහ පාටයි මල් තියෙනවා. මෙතනත් කහ පාට මල් ආයක් තියෙනවා. තව තාරාව පීනනවා. හරිම ලස්සනයි නේද? ඔව් කට්ටිය අතන බඩලා තේනවා දැන්. දෙන්නෙක් අතන ඉන්නවා. අතල් එකේ චිල් එකක් දාගෙන ඉන්නවා අර හරි. ඉතින් මේ හරිම නිස්කලංක පරිසරයක්. මිනිස්සු නිස්කලංක ජීවිතයක් ගෙවන්නේ මේ පැත්තින් අය. බයිකේ බලලා ගන්න මාන මානසික හරි කන්නයි බොන්නයි ඕනේ. ඉතින් අපි ස්වීට්ස් කියන තැනකට ස්ට්‍රෝබෙරි චීස් කේක් එක. අවුනද? මම මොන හරි බොන්න ගන්නවා.